ගංවතුර බැහැලා ගියාට ඒ ආශ්‍රිතව තියෙන අවදානම් තත්ත්වය තාම සම්පූර්ණයෙන්ම නැති වෙලා නැහැ. ඒ කියන්නේ මේ දවස්වල ගොඩක් වෙලාවට බෝ වෙන රෝග තත්ත්ව එහෙම නැත්නම් ඉන්ෆෙක්ෂස් ඩිසීස් බහුල වෙනවා. එකක් තමයි මීඋන. ඊට අමතරව ඔය පාචනය වගේ ඩයරියල් ඉල්නස් කෑමෙන් වතුරෙන් බෝ වෙන්න පුළුවන්. තවත් දෙයක් තමයි සමේ රෝග, ඒ කියන්නේ රෑෂස් එහෙම නැත්නම් ෆංගස් දිලීර හේතුවෙන් එන සමේ රෝග ඇති වෙන්නත් පුළුවන්. දැනටමත් ටිකෙන් ටික තියෙන වැස්ස නිසා සමහර තැන්වල වතුර එකතු වෙන්න පුළුවන්. මේ එකතු වෙන වතුරවල සමහර වෙලාවට ඩෙන්ගු මදුරුවා වුණත් බෝ වෙන්න පුළුවන්. මේ වෙලාවේ සමහර වෙලාවට ඩොක්ටර් කෙනෙක්ව හම්බ වෙන්න යනවා කියන එක බොහොම අමාරු දෙයක් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි ආයබෝ එකෙන් අපි සොලියුෂන් එකක් හදලා තියෙනවා. ඔන්ලයින් කන්සල්ටේෂන් එකක් අරගන්න පුළුවන් ඔයාලට. විශේෂ දේ තමයි මේ සර්විස් එක ආපදා තත්ත්වයෙන් බලපෑමට ලක් වෙලා තියෙන අයට අපි 100%ක් නොමිලේ ලබා දෙන්නේ. ඩොක්ටර් කන්සල්ටේෂන් එකක් ඕනේ නම් 07 66 99 69 39 WhatsApp number එකට මැසේජ් එකක් දාන්න.